ඔය මොකද්ද? මේ කුඩලි. උඩලේ. ලාගේ මේ පරකුඩා හරි මොකක් හරි තමයි කියන්නේ. ආලෝ වෙලා. අරුන් නැත්නම් මචං මොකද පැරට් ෆිෂ් ලඩු දෙන්නේ? දිනවද? දෙකම වෙන්න බැරි මම. එයි අමාරු කපයි. අරුත් අමාරු වෙන්නේ මේ මුහුදු කුලත් අමාරු වෙන්නේ. අවුල. මුහුදු කුල. ලස අර අතන මේ තඹු දෙන්නකෝ මේ වැඩි දෙන්නකෝ ඉන්න අර. නෑ මල්ලි ගන්න ඕන. අර තඹු දෙන්න මේ වැඩි දෙන්න. තඹු දෙන්න මේ වැඩි දෙන්න. පැරට් ෆිෂ් එක කපන්න ගියාම මේ ගන්න කරන්න ගියාම කපන කවුල් නෑ. පොර ගන්න අමාරුයි. අමාරු. දැන් දෙන්න බැරි මාළුවක් තමයි පැරට් ෆිෂ්. Don't forget to like, subscribe, hit the notification bell.